ඔයත් ෆ්‍රීලාන්ස් කරන්න බයද? ස්කිල් එකක් නැහැ කියලා හිතනවද? එහෙනම් අද ව්ලොග් එක ඔයාට. අද මම කියන්නේ Fiverr වලින් ඔයාටත් කරන්න පුළුවන් ගිග් අයිඩියාස් පහක් ගැන. එහෙනම් වීඩියෝ එක ඉවර වෙනකම්ම බලන්න. පළවෙනි එක තමා බැක්ග්‍රවුන්ඩ් රිමූවල් එක. Canva සහ Remove BG වගේ ෆ්‍රී ටූල්ස් යූස් කරලා ඉමේජ් බැක්ග්‍රවුන්ඩ් රිමූව් කරන්න පුළුවන්. දෙවෙනි එක තමා voice overs in Sinhala or English. ඔයාගේ හඬ යොදාගෙන Fiverr වල voice over gig එකක් හදාගන්න. පොඩ්කාස්ට් ඇඩ්ස් වලට ඩිමාන්ඩ් එකක් තියෙනවා. තුන්වෙනි එක තමා සිම්පල් ලෝගෝ ඩිසයින් එක. Canva වලින් ටෙම්ප්ලේට්ස් යූස් කරලා මොඩර්න් ලෝගෝ එකක් හදලා ඩෙලිවර් කරන්න පුළුවන්. හතර, resume or CV writing. ඔයාට ලේසියෙන්ම කරන්න පුළුවන් දෙයක් තමයි Google Doc templates and ChatGPT use කරලා CV format එකක් හදලා දෙන්න. පහ, social media caption and content ideas. Business වලට Instagram, TikTok content ideas captions ලියලා දෙන්න ඔයාට පුළුවන්. Fiverr කියන්නේ ස්කිල් එකටම වෙන්න ඕන දෙයක් නෙමෙයි. හොඳ අයිඩියා එකක්, ඇට්‍රැක්ටිව් ගිග් එකක් තිබ්බොත් ඔයාටත් විදෙස් ගෙවීම් ලැබෙන්න පුළුවන්. එහෙනම් අදම ගිග් එකක් ක්‍රියේට් කරලා බලන්න.